මං ආසයි කාන්තාවක් හැටියට ඔයාලා හැමෝටම දිනන විදිය කියලා දෙන්න. අද මට මේ හැමදේම ලැබෙනවා නම් මං ඔයාලගෙන් අහනවා ඇයි ඔයාලට ඒක නැත්තේ? මට තියෙන සතුට ඔයාලට නැත්තේ? මං දිනපු නිසා ඒ පිරී ඉතිරිලා තියෙන සතුට කියලා දෙන්න තමයි අද ඔයාලට මෙතනට එන්න කිව්වේ. මම ගොඩක් ආදරෙයි. තවත් ආදරෙන් වැළඳ ගන්නවා හැමෝම. මුළු විශ්වයේම ශක්තිය ආශිර්වාදය බලයක් වෙලා ඔයාලට ඔයාලා බලාපොරොත්තු වෙන ඒ අරමුණට අද මොකද්ද මෙතන වෙන්නේ කියන දේ හිතව්වටත් වැඩිය දෙයක් ලබාගෙන යන්න මම ඔයාලට පොරොන්දු වෙනවා. අදින් පස්සේ දුකක් දැනුණ හැම වෙලාවකම ආදරණීය සහෝදරියක් වෙලා, ආදරණීය අම්මා කෙනෙක් වෙලා, ආදරණීය නැගිනියක් වෙලා මේ ආපු මාව විශ්වාස කළ හැමෝටම මම ඔයාලත් එක්ක ඉන්නවා කියලා අද මම පොරොන්දු වෙනවා මේ ආදරණීය විශ්වයට. මේ ආදරණීය විශ්වය මට දීලා තියෙන දේ ඔයාලටත් ලබා දෙන්න තමයි මම අද මෙතනට එන්න කිව්වේ. මානසික ආතතියක් තියෙන වෙලාවට ඒ ආතතියෙන් මිදිලා කරන්නේ මොකද්ද කියන දේ කියලා දෙනවා. ඔයාලගේ හිසේ පටන් පාදාන්තයේ දක්වාම මාංශ පේශීන් ලිහිල් කරගෙන එන හැම ප්‍රශ්නයකටම මුහුණ දෙන්නේ කොහොමද කියලා කියලා දෙනවා. ඉතින් එහෙනම් අවසරයි, අපි පටන් ගමු..